ආයිබෝවන් හැමෝටම අද අපි මේ විස්තර කිරීමෙන් කතා කරන්න යන්නේ හරිම ගැඹුරු ඒ වගේම සිත පුදුම කරවන මාතෘකාවක් ගැන. තවත් අවුරුදු බිලියන ගණනකින් මේ පෘථිවිය සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යන්නේ කොහොමද? බුදුරජාණන් වහන්සේගේ දේශනාවල මේ ගැන හරිම අපූරු ඒ වගේම ත්‍රාසජනක කාලරාමුවක් විස්තර වෙනවා. ඉතින් අපි අද බලමු මේ මහා ලෝක විනාශය ඇත්තටම සිද්ධ වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ විශ්වීය ගමන පටන් ගන්නේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ යුගයත් පහුවෙලා. තවත් අවුරුදු කෝටි ගණනකට පස්සේ. හිතලා බලන්න මේ කාලේ එනකොට මුළු පෘථිවියටම අතිවිශාල නියගයක් එනවා. මේ මහා නියගය නිසා ලෝකයේ තියෙන ගස් කොළන් සේරම වේලිලා ගිහින් කොළපාට කියන වර්ණය මුළුමනින්ම ලෝකයෙන් අතුරුදහන් වෙනවා. ඒක තමයි ඉස්සරහට එන තියෙන මහා විනාශයේ මුල්ම පියවර. මේ සිද්ධ වෙන්න යන විනාශයේ තරම කුයි වගේද කියලා හිතාගන්න නම් අපි එක විශේෂ අංකයක් ගැන පොඩි අවධානයක් දෙන්න ඕනේ. ඒ තමයි 84000. ඇයි මේ අංකය මේ තරම් වැදගත් වෙන්නේ? මේක හරියටම තේරුම් ගන්න එක ඉස්සරහට වෙන දේවල් වල විශාලත්වයේ මනසින් දකින්න අපිට ගොඩක් උදව් වෙනවා. අපි අර කලින් කිව්ව 84000 වැදගත් වෙන්නේ මෙතනදී. ඒකෙන් කියවෙන්නේ සිනේරු පර්වතයේ අති දැවැන්ත ප්‍රමාණය. මුහුදු මට්ටමින් යොදුන් 84000ක් උඩටත්, යොදුන් 84000ක් යටටත්, ඒ වගේම යොදුන් 84000ක් පළලටත් විහිදෙන මේ මහා විශ්වීය කන්ද කොතරම් විශාලද කියලා නිකමට හිතලා බලන්න. ඒත් කොච්චර ශක්තිමත් කොච්චර දැවැන්ත වුණත් මේ එන්න තියෙන මහා විනාශයෙන් මේ වගේ දැවැන්ත දේවල් වලටවත් බේරෙන්න බෑ කියන එකයි මේකෙන් අපිට මතක් කරලා දෙන්නේ. හරියටම මේ වෙලාවේදී අපිට මේ ගැඹුරු දහම් කරුණ සීපත් වෙනවා අනිච්චාවත සංඛාරා. ඒ කියන්නේ සියලු සංස්කාරයන් අනිත්‍යයි. අර මහා වර්ෂාවන් සදාටම නතර වුණාට පස්සේ මේ ලෝකේ තියෙන හැමදේම කොච්චර අස්ථාවරද කොච්චර අනිත්‍යද කියන එක කිසිම සැකයක් නැතුවම ඔප්පු වෙලා පේනවා. දැන් අපි බලමු මේ தත්ත්වය කොහොමද තවත් දරුණු වෙන්නේ කියලා. කාලයත් එක්ක අහසේ එකින් එක අලු තීරවල් පායන්න පටන් ගන්නවා. දෙවෙනි ඉර පෑවම ලෝකේ තියෙන පොඩි ගංගා එළදොල සේරම හිඳිලා යනවා. ඊට පස්සේ ගොඩක් කාලයකට පස්සේ තුන්වෙනි ඉර පායනවා. එතකොට ගංගා යමුනා වගේ දැවැන්ත ගංගා පවා සම්පූර්ණයෙන්ම වියලිලා යනවා. හතරවෙනි ඉරත් පෑවම මොකද වෙන්නේ? අර මහා ගංගා වලට වතුර සපයපු මහා විල් සේරම වාෂ්ප වෙලා යනවා. මේ විදිහට පෘථිවියේ තියෙන හැම මිරිදිය බිඳුවක්ම අපිට සම්පූර්ණයෙන්ම හිමි වෙලා යනවා. මේ විනාශය ඇස් ඉදිරිපිට පේන විදිහ තවත් බිහිසුණුයි. පස්වෙනි ඉර පායනකොට අර මහා සාගරයේ වතුර මට්ටම යොදුන් ගණනාවකින් අඩු වෙලා ගිහින් සාමාන්‍ය මිනිස්සෙකුගේ උස ප්‍රමාණයටත් ඊට පස්සේ දණහිස මට්ටමටත් අඩු වෙනවා. අන්තිමට ඒක හරකෙකුගේ කුරේ කරන දෙන පොඩි වතුර ප්‍රමාණයකට සීමා වෙනවා. මේක කොච්චර දරුණුද කියනවනම් අන්තිමේදී මහපට ඇඟිල්ලක් තෙමා ගන්නවත් එකම එක වතුර බිඳුවක් මේ මුළු මහ පොළොවේම ඉතුරු වෙන්නේ නැහැ. හිතා ගන්නත් අමාරුයි නේද? ඔන්න ඔය විදිහට 6 වෙනි ඉර පායන කාලය එනකොට මනුස්ස වර්ගය සම්පූර්ණයෙන්ම වගේ මේ ලෝකෙන් තුරන් වෙලා ඉවරයි. කිසිම ජීවියෙක් නැති මේ පෘථිවිය හරියටම දුම් දාන ගුලියක් බවට පත් වෙනවා. හරියටම කිව්වොත් කුමල්කරුවෙක් Tamanගේ පෝරණුවට පිම්බම ඒකෙන් මහා දුම් කන්දරාවක් පිට වෙන්නේ. අන්න ඒ වගේ මුළු මහ පොළොවම එකම දුම් රොටුවක් විදිහටයි මේ කාලේදී දිස්වෙන්නේ. ඉතින් මේ මහා විනාශයේ උච්චතම අවස්ථාව ලැබෙන්නේ 7 වෙනි ඉර පායනටුටයි. මේ ඉර පෑවුවම මුළු පෘථිවියම දැවැන්ත ගිනි ජාලාවකින් වෙලිලා යනවා. හැබැයි මේ ගින්න පෘථිවියට විතරක් සීමා වෙන්නේ නැහැ. මේ මහා ගින්න අපාය, දිව්‍ය ලෝක සහ ඊටත් වඩා ඉහළින් තිරෙන බ්‍රහ්ම ලෝක දක්වාම පැතිරිලා ගිහින් ඒ හැමදේම දවාලු කරලා දානවා. ඒක ඇත්තටම සිතා ගන්නත් බැරි තරම් බිහිසුණු විශ්වීය ගින්නක්. අපි දැකලා තියෙනවනේ කපුරු කෑල්ලක් එහෙමත් නැත්නම් ගිතෙල් ටිකක් පිච්චිලා ගියාම කිසිම සලකුණක් ඉතුරු වෙන්නේ නැහැ කියලා. භෞතික ලෝකයේ අවසානයත් අන්න ඒ වගේමයි. කිසිම අංශුවක් ඉතුරු වෙන්නේ නැහැ. මේ මහා පෘථිවියත් අපි අර කලින් කතා කරපු දැවැන්ත සිනේරු පර්වතයත් සම්පූර්ණයෙන්ම දැවිලා අලු වෙලා කිසිම සලකුණක් නැතුවම සදාහටම අතුරුදහන් වෙලා යනවා. මේ දැවැන්ත විනාශය දිහා බලුවම අපි ආයෙමත් අර මුලින් කතා කරපු දාර්ශනික සත්‍යයටම එනවා. අනිච්චාවත සංඛාරා. මේ තරම් විශාල ලෝක විනාශයක් මේ හැමදේම මුළුමනින්ම නැති වෙලා යන විදිහ අපි දැන් දැක්කා. ඉතින් මේ මොහොත ගැඹුරු හුස්මක් අරගෙන අපි වටේ තියෙන මේ හැම දෙයකම තියෙන අස්තීර බව ගැන නිදහසේ කල්පනා කරලා බලන්න හොඳම වෙලාවක්. දැන් ලොකුම ප්‍රශ්නයක් එනවා භෞතික ලෝකයයි නිරයයි මෙහෙම සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යද්දි සත්වයන්ට මොකද වෙන්නේ කියලා. මෙන්න මෙතනදි තමයි කර්මයේ තියෙන ප්‍රබලතාවය අපිට තේරෙන්නේ. භෞතික ලෝකයේ විනාශ වුණත් සත්වයන් රැස් කරගත්ත කර්මය කවදාවත් විනාශ වෙන්නේ නැහැ. ඒ කර්ම ශක්තිය නිසාම මේ විනාශයෙන් බේරිලා සත්වෝ ඊතා සුරක්ෂිතව
ආභස්සර බ්‍රහ්මලෝකයේ කියන තලයේ නැවත උපත ලබනවා. ඒ කියන්නේ භෞතික දේවල් නැති වෙලා ගියත් කර්මයේ පැවැත්ම කිසිම දෙයකට විනාශ කරන්න බැහැ කියන එකයි. ඉතින් මේ සේරම දේවල් වල අපිට ගන්න තියෙන වැදගත්ම පණිවිඩය මොකක්ද? හිතලා බලන්න අනාගතයේදී බුදුවරයෙක් ධර්මයක් එමත් නැත්නම් සංඝයා වහන්සේලා කිසිවෙක් නැති අතිශය අඳුරු කල්ප ගණනාවක් එන්න තියෙනවා. ඒ වගේ කාලයකට මුහුණ දෙනවට වඩා ධර්මය පවතින මේ මොහොතේ පින් රැස් කරගන්න එක කොච්චර වටිනවද? අද දවසේ සංඝයා වහන්සේලාට පූජා කරන එක බත් හැන්දකින් ලැබෙන පිනපවා අර අඳුරු යුගවලදී කල්ප ගණනාවක් උත්සාහ කළත් රැස් කරගන්න බෑ කියන එක මේකෙන් අපිට හොඳටම පැහැදිලි වෙනවා. අපි මේ කතාබහ අවසන් කරගන්න කලින් මේ ගැඹුරු ප්‍රශ්නේ ගැන ටිකක් කල්පනා කරලා බලන්න. බුදුවරයෙක් ධර්මයක් සංඝයා වහන්සේලා නැතිව ගෙවිලා යන්නේ මහා දිගු කල්ප ගණනාව ඇතුලේ පින් රැස් කරගන්න අපිට ආයෙත් කවදා හරි අවස්ථාවක් ලැබෙයිද? උත්තරය පැහැදිලිවම නෑ කියන එකයි. ඉතින් ඒ නිසා අදම මේ මොහොතේම ක්‍රියාත්මක වෙලා යහපත් දේවල් කිරීමේ හදිස්සි අවශ්‍යතාවය අපිට තේරුම් ගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ ලෝක විනාශේ අපේ ජීවිතයට එකතු කරගන්න පුළුවන් වටිනාම පාඩමත් එකම තමයි. මේ ගැන තව දුරටත් කල්පනා කරලා බලන්න.